අයබෝන් ගයිස්, අද කියන්න යන ටොපික් එක ඇත්තටම ගොඩක් වැදගත් වෙනවා මගේ ජීවිතේට. මම මේක ඇත්තටම ගලපගෙන තියෙනවා. ඉතින් මට ගොඩක් ලොකු සහනයක් වුණා මේක. බහුතරයක් දෙනා කරනවත් ඇති. මම මේ කතා කරන්නේ කරන්න නැති දෙනා. මේ ඇඩ්වයිස් එක අරගෙන ඔයගොල්ලෝ කැමති නම් ඔයාගේ බිස්නස් එකට මේක ඉම්ප්ලිමන්ට් කරලා ගෝල් එකක් හදාගෙන අනිවාර්යෙන් මේ ඩ්‍රීම් එක ඇචීව් කරන්න. බහුතරයක් දෙනාට බිස්නස් එකක් කරනකොට කිසිම අයිඩියා එකක් නෑ මේ මාසේ රෙවෙනියු එක මම කොච්චර ගේන්න ඕනද, මේ මාසේ ප්‍රොෆිට් එක මම කොච්චර හදන්න ඕනද, මට කොච්චර බිල්ස් තියෙනවද ගෙවන්න, ඒ වගේ කියලා කිසිම අයිඩියා එකක් නැතුව තමයි බහුතරයක් දෙනා බිස්නස් එක රන් කරන්නේ. කෑෂ් ෆ්ලෝ එක එනවා, ඒක වියදම් කරනවා. බට් ඔයා මේක හිතලා ඔයා ඇනලයිස් කරා, මට මේ වගේ එක්ස්ට්‍රා ඉන්කම් එකක් ඕනේ, මට මේ වගේ ගාණක් මේ මන්ත් එකේ ප්‍රොෆිට් එක ඕනේ කියලා. ඔයා ෆුල් සොලිඩ්, ඔයා ගාව හොඳ ඉන් රයිටින් තිබ්බොත් ඔයා කෙලින්ම ෆෝකස් කරන්නේ ඒකට. උදාහරණයකට අපි ඉස්කෝලේ යන කාලේ ටයිම් ටේබල් එකකට වැඩ කරා වගේ. ඊළඟ පීරියඩ් එක මොකද්ද, ඊළඟ පීරියඩ් එක මොනවද කිය තමයි අපි බල බල ඉන්නේ. ඒ වගේ තමයි මේකත්. ඔයා කෙලින්ම ලිව්වනම් ඔයාට $15,000 ඔයාට ප්‍රොෆිට් එකක් ඕනේ කියලා. එදා ඉඳන් ඔයාගේ බ්‍රේන් එක ඩ්‍රයිව් කරන්නේ කොහොමද මම මේ ප්‍රොෆිට් එක ගේන්නේ, කොහොමද මම මේ ප්‍රොෆිට් එක ගේන්නේ කියලා. එහෙම ලියලා ඔයා කල්පනා කරලා බලද්දි, මට මේ දේවල් ටික වෙනස් කරගන්න පුළුවන්, මේ දේවල් ටික වෙනස් කරගන්න පුළුවන් කියලා ඔයාටම සොලියුෂන් වලට එන්න පුළුවන්. ඉතින් ඇයි අපි ෆැෂන් එකක් නැතුව, අපි කිසිම ෆික්ස් ඉන්කම් එකක් නැතුව අපි මේ ඉබාගාදේ පාවි පාවි යනවා වගේ මේ දේවල් කරන්නේ? ඉතින් පොඩ්ඩක් හිතලා බලන්න, සොලිඩ් ගාණක් තියාගන්න. ඒ ගාණ අනිවාර්යෙන්ම ඔයාට හම්බ කරන්න පුළුවන් ගැරන්ටීඩ්.